අයිබෝවන් අපි ලෝක ඉතිහාසය පිළිබඳව ලෝකේ බොහෝ රටවල ඉතිහාසයේ ගොඩනැගිච්ච ආකාරය ඒ වගේම දේශපාලන ක්‍රම පිළිබඳව සාකච්ඡා කිරීම නිරන්තරයෙන්ම සිදු කරනවා ඔබගේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා අද දවසේ මම තෝරාගත්ත මාතෘකාව බවට පත්වන්නේ මේ චීනය කොහොමද ලෝකේ බලවතෙක් බවට පත් වුනේ කියන කාරණාව දැන් චීනය සම්බන්ධව හැමෝම කතා කරනවා චීන බලපෑම चीने अनागते मनोकराइद लोके जयग्रहाई रटबावट चीने पात्वेद मे आदि लेस विविध करुणु कारणा पिलिबंदव अपि कथा करनु एवकेम अपि हमोम कियन देयक् तमयि मे चीने कियने लोके इन्न शक्तिमत्म योधेक् विधिर तमयि अद अपि दकिन्ने हबै चीनय मे आपु गमन इताम सरल देयक् नेमेयि ए कियन्ने मे अपि हितन्ने मे चीने एकवर मे लोके महा देवंत जयग्रहणात् पत् करगत्ता किन कारणावन् ने चीनय मे लोके विविध रटवा विविध अर्बुदवलिम बेटकैवन चीन जनतावत् ए विधिहटम बेटकापु रट चीने केन रट चीने केन राज्य मे विशाल राज्य राजांडु पालने के गलवेन्ने राजांडु पालने के निदहस्वेन्ने एद्दा समसे एकोलहेदी एतकोट मे चीने मे काले वेनकोट चीने जातिकवादी पक्षय निर्माणे वेला तिबुना आचार्य सुन्यात् सेन तमयि मे चीने विप्लवीय मावतकट चीने इक्तराकाट प्रजातंत्रवादी मावतकट चीन जनतावट निदहस लभेन राजानुक्रमें गलभेन मावतकट मगपेन्वन्नगान्ने मे आचार्य सुन्यात् सेन विसी इतकोट चीने सुन्यात् सेन के पालने आरंभ वेनवा क्रमानुकूलव चीने केन रटे विशाल भौमिक वशं गत्तहम भूगोली वशं गत्तहम मे विशाल विषमता व्यक्तियन विशाल रट मेकेन चीने गोवियो ताम पीडावट पत्तेला हिटिया इक्तर आकार एकट मे वंशाधिपति रदले अंगे मे विधियट हमुदा एक एक प्रदेश हमुदा पालक अंगे बेट कापु रटक चीने इतकोट मे जातिकवादी पक्षय एवगेम चीने कम्युनिस्ट पक्षय केन पक्ष देख निर्माण वेला कालांतरयाक दासमसे कोलहम पास्से कालांतरयाक मे पक्ष देखातर देवंत गेटुम फेनने मे गेटुम वल प्रतिपल बावट पत्तेने विशाल जीवित हानि प्रमाण सिदून चीने संवर्धन सिदूने चीने वर्धन सिदूने चीन जनतावट निधासक्यन कारणाव लेबेन गातेने हबै इद्दा समस्या हतलिस्पहा वेनी खाले वन विठ चीन देशपालने उडुयाट कुरुवेन पटंगन्नो एक याने देंग अपि गात्ताहम अपि दान्नो लोके प्रधान बलकंदुरु देकाक बिहिवेन वन विशेषम इद्दा समस्या दा हते रुसियाव समाजवादी राज्य बावट पत्ना पास क्रमाकूल समाजवादी बलकंद उराग बिहिवेन अनिपेत अमेरिका प्रजातंत्रवादी बलकंदूर बिहिकल हि नायक अमेरिका विसी अत्पत्को ओंक पवत्वागण इतकोट दीनेट देशपालन अतपेम वेडिवेनो विशेषम गातुतेम चीन कम्युनिस्ट पक्षेट रुसियानु आधार लभिनवा इलंगट मे जातिकवादी पक्षेट हिमियनवा अमेरिकानु आधार तर मे विधि हट चीने देशपालनिक गेटु निरंतर उग्रवेनव निरंतर मे पवतिन मे प्रतिपाल चीने साम पवतुन्ने चीने संवर्धन सिधुन्ने चीने वेडिहर गोवि जनता ये गोवि जनता निधस लुण्ण मेके दवेन्त प्रश्न विशेषम वंशाधिपति चीने ये इडम विशाल इडम प्रमाण भुक्ति विंद विशाल वरप्रसाद प्रमाण भुक्ति विंद मेवनी परसर या तुतमय कम्युनिस्ट पक्षे नायकत्ट पत्न माओ सेतुंग विसिंग चीने मे विप्लवीय देशपालन आरंभ करा माओ सेतुंग विसिंग मे चीने कम्युनिस्ट पक्षे नायक पास मे लॉन मार्च दीर्घ पागमन संविधान मे विप्लवीय क्रिया मार्ग इद्दास नमस्य हतलिस नमे अक्टोबर मासे पलविंद मे जयग्रहणे कल्ला चीने चीन महाजन चीन समूहांडो पिहिटवन एक मियाइन कायशेक जातिकवादी पक्षे नायक व ओहु पलायन मे अरगल वलिं पराजयट पत्तेला ओहु ताइवानेट पलायन ओहु अमेरिकानु आधार मत उन कटेतु कले अवसाने चीने समाजवादी राज्यक विधिर तमयि गोडनगिन्ने एतोट माओ सेतुंग विसिंग मे गोवियन्ट इडंटिक बेदला दीला उन्न चीने संवर्धन व्यापारे आरंभ कलाट चीने संवर्धने वेन्ने नै चीने प्रधान वशयेन 1959 वेनि काले चीने अतिवेनो महादेवंत दरुणु सागतय ताम दरुणु सागतयक अतिवेनवा दशलक्षकट वडा वेडि प्रमाणय
සමහර ප්‍රතිවල සඳහන් වෙනවා මේ ලක්ෂ 10ක් ලක්ෂ 40ක් අතර ප්‍රමාණයක් සාගතයේ හින්දා මිය ගියා කියලා. ඒ කියන්නේ කන්න නැතුව මිනිස්සු මැරුණා. ඒක විශේෂම අපි ගත්තොත් මේ චීනයේ කෘෂි ප්‍රතිපත්තිය සාර්ථක වෙන්නේ නැහැ. අද අපි දන්න දෙයක් තමයි චීනය අද ලෝකයේ විවිධ රටවලට කෘෂි භෝග නිෂ්පාදන අරවිකන රටක්නේ. එතකොට චීනයේ ආරම්භයේදී ගත්ත මේ කෘෂි විප්ලවය සාර්ථක වෙන්නේ නැහැ. ඒ රටේ සාගත තත්ත්වයක ඇතුළේ විශාල ප්‍රමාණයක් මැරෙනවා. අදටත් අපි දන්න දෙයක් තමයි මේ චීනයේ සුනකේව ආහාරයට ගන්නවා. විවිධ සත්තු ආහාරයට ගන්නවා. පණුව ආහාරයට ගන්නවා. සමහරලාවට මේ තරම් මේ අපි හිතමු පිළිකුල් කරන සත්තු පව ආහාරයට ගන්නව ඇත්තේ ඔය සාගතෙන් ඇතිවුණු පුරුද්ද වින්දා වෙන්නේ නැති. ඒ කියන්නේ කන්න දෙයක් නැති කමර මිනිස්සු කෑවෙන්න පුළුවන්. ඒ සම්බන්ධව මම මේ සංස්කෘතිය පිළිබඳව දැවැන්තව මම අධ්‍යයනය කරලා නැහැ. කෙසේ වෙතත් චීනයේ බොහෝ ප්‍රතිපත්ති මාව සේතුන් ගෙනාපු බොහෝ ප්‍රතිපත්ති අසාර්ථක වෙනවා. විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම සංස්කෘතික විප්ලවය පවා අසාර්ථක වෙනවා. චීනය ඔය අපි කතා කරන 1960 ගණන් වන විට ඊතරම් සාර්ථකතාවයක් තියෙන රටක් විදිහට අපිට චීනය සලකන්න බෑ. හැබැයි චීනය නිරන්තරයෙන් උත්සාහ කළා ඔවුන්ගේ විදේශ ප්‍රතිපත්තිය තුළ වෙනත් රටවල් එක්ක සම්බන්ධ වෙන්න. මොකද චීනය කියන රට අතීතයේදී සේද මාවත කෙලවර වෙන්නේ සේදරෙදි ටික ගෙනියන්නේ චීනයට චීනෙන්නේ ගෙනියන්නේ. ඒතර චීනෙන් නම් ගෙනියන්නේ චීනයට ජාත්‍යන්තරව අතීතේ ඉඳන් දැවැන්ත අවධානයක් තිබුණු රටක්. එසා ඔය චීන විප්ලවයෙන් පස්සේ මාව සේතුන් හා ඊට පස්සේ එන බොහෝ නායකයෝ තීන්දුව කරපු දෙයක් තමයි අර පැරණි වෙළඳාම පැරණි බලය පැරණි ආර්ථික බලය නැවත උන් ග්‍රහණය කරගත යුතුයි කියන කාරණා. ඒ වගේම රටවල් එක්ක උන් උපරිම උත්සාහ කළා සුහදව කටයුතු කරන්න. නමුත් අපි චීන විදේශ ප්‍රතිපත්තිය ගත්තාම ඉන්දියාවත් එක්ක පොඩි අර්බුදයක් තියෙනවා. පොඩි නෑ ඒක දෙවැන්ත අර්බුදයක්. ඒ වගේ ගැටලු තියෙනවා. ඒ වගේම චීනෙට තියෙන භෞමික වශයෙන් භූදේශපාලනික වශයෙන් බාධා ගණනාවක් තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු ඒව ගැන. චීනයේ අභ්‍යන්තර ප්‍රතිපත්ති ගණනාවක් අසාර්ථක වෙනවා. හැබැයි චීන දේශපාලනයේ යම් වෙනසක් සිදු වෙනවා මාවෝ සේතුන්ගෙන් පස්සේ. 1978 මේ මාවෝ සේතුන්ගෙන් පස්සේ චීනයේ බලයට පත් වෙනවා ඩෙන් ෂියාවෝ පෙන් කියන නායකයා ජනාධිපතිවරයා. එතුමා විසින් චීන ප්‍රතිපත්තියේ වෙනසක් සිදු කරනවා. දැන් චීනය සමාජවාදී ප්‍රතිපත්තියක් එක්කනේ ගමන් කළේ. හැබැයි චීනයේ කොමියුනිස්ට් ආකෘතිය මොහු වෙනස් කරන්නේ නැහැ. කොමියුනිස්ට් ක්‍රමය එහෙම පවත්වාගෙන යන ගමන් ධනවාදයට විවෘත කරනවා චීනය. ධනවාදී ආර්ථිකයක් ගොඩනගනවා. ඒ කියන්නේ අලුත් ක්‍රමවේදයක්. ඒ කියන්නේ කොමියුනිස්ට් වාදය මත සමාජවාදය ධනවාදය මිශ්‍ර කරගත්ත චීනයට ආවේනික ක්‍රමවේදයක් ඔහු විසින් ගොඩනගනවා. මේක තමයි චීනයේ සාර්ථක වෙන්නේ. ඒ අනුව චීනය අඩු මිලට ශ්‍රමය ලබා දෙනවා. චීන සංවර්ධනයේ චීනය මහ දෙවැන්තයෙක් වීමේ ප්‍රතිඵලය බවට පත් වෙන්නේ එහෙම නැත්නම් ඊට හේතුව බවට පත් වෙන්නේ චීනය විදේශ ආයෝජකයන්ට අවශ්‍ය ශ්‍රමය අඩුවට ලබා දෙනවා. ඒ නිසා චීනයේ ජනගහනය විශාල ප්‍රමාණයක් ඉන්නවා. දැන් මේ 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 ස්වභාවයත් එක්ක බටහිර රටවලින් විශාල වශයෙන් ආයෝජක ඇවිල්ලා චීනය ආයෝජනය කරනවා. ශාල ආයෝජන ප්‍රමාණයක් චීනයට ගලාගෙන එනවා. මේ ගලාගැනීමේ මේ ප්‍රතිඵලයක් විදිහට තමයි චීනය සංවර්ධනය කියන චීනයේ මහා දෙවැන්ත වර්ධනයක් අත්පත් කරගන්නේ මෙහි මේවායේ ප්‍රතිඵල විදිහට. ඒ කියන්නේ ආයෝජක වෙනවා. ඒ අර තාක්ෂණය එනවා. මේ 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 රටකට රටකට සංවර්ධනය වීම සඳහා යොදාගත හැකි එක්තරා ක්‍රමවේදයක් මේක. අපි අපි අපේ රට අපි ලංකාවත් මෙහෙම ගත්තොත් එම ලංකාව සංවර්ධනය වෙන්නේ නැත්තේ ඇයි කියලා අපි බැලුවාම අපි සංවර්ධිත ක්‍රමවේද එමත සංවර්ධනය කරා යන ගමන තුළ අපිට අවශ්‍ය විකල්ප ක්‍රමවේද අපි හදාගන්නේ නැහැ. දැන් චීනය බලන්න චීනය කරපු දේ තමයි උන්ගේ සමාජවාදී ප්‍රතිපත්තිය තියාගත්තා. තියාගෙන ආර්ථිකය තුළ ධනවාදී ආර්ථිකයක් අභ්‍යන්තර වශයෙන් ඇති කරගත්තා. ඇති කරගෙන විදේශ ආයෝජකයන්ට ඇවිල්ලා ආයෝජනය කරන්න පුළුවන් වටපිටාවක් හැදුවා වගේම ශ්‍රමය ඉතාම අඩු මුදලකට දුන්නා. එතකොට විදේශ ආයෝජකයන්ට ඒක වාසියක් වගේම චීනට අනිත් පැත්තේ වාසියක්. මේ ගලාගෙන ඉන්නේ විදේශ ධනය. ගලාගෙන ඉන්නේ විදේශ තාක්ෂණය. කාර්මික තාක්ෂණය. උතර බලන්න කොච්චර ප්‍රමාණයක් ඔවුන් මේ හරහා ගත්තද කියනවනම් චීනේ වේගවත් ආර්ථික ගමනක් ආරම්භ කරන්න පටන් ගන්නෙ මේවායේ ප්‍රතිඵලයක් විදිහට. 1978 වෙන විට චීනයේ විදේශ සංචිත ප්‍රමාණය ඩොලර් මිලියන 10යි වෙයි. හැබැයි 1985 වෙන විට ඔවුන් ඇමරිකානු ඩොලර් බිලියන 25 දක්වා මේ තත්ත්වය වර්ධනය කරගන්නවා. 2001 වෙන විට ඔවුන් ලෝක වෙළඳ පොලේ ලෝක වෙළඳ සංවිධානයේ සමාජිකත්වයේ ගන්නවා.
තොර ඔවුන්ගේ ආර්ථිකය ඔවුන් ක්‍රමානුකූලව ප්‍රසාරණය කර ගන්නවා. මොකද ඔවුන් කරපු ප්‍රධානම කාර්යය තමයි තමන්ගේ රටට විදේශ ආයෝජකයන්ට එන්න පුළුවන් පරිසරයක් සකස් කිරීම හරහා තමයි ඔවුන් මේ තත්ත්වය උදා කරගන්නේ. එතකොට අදවන විට චීනය කෘෂිකාර්මික වශයෙන් ගත්තහම දෙවැන්ත සංවර්ධනයක් ලබා තින් රටක්. නමුත් දැන් අපි ගත්තහම තවමත් එස ජාතීන්ගේ නිර්ණායක අනුව අපි චීනය සලකන්නේ නැහැ සංවර්ධිත රටක් විදිහට. ඒ කියන්නේ සමස්ත චීන ජනගහනය ගත්තහම ඒක පුද්ගල ආදායම වෙන්නේ ඇමරිකානු ඩොලර් 10000යි. එතකොට ඇමරිකාවේ ඒක පුද්ගල ආදායම වෙන්නේ ඇමරිකානු ඩොලර් 62000ක් වැනි ප්‍රමාණයක්. උතර අපිට පේනවා චීනය තවම ඉන්නේ ඒක පුද්ගල ආදායම අතින් පහළ මට්ටමක. ඒ විශාල ජනගහනයත් එක්ක. නමුත් ඔවුන් දෙවන්ත සංවර්ධන ව්‍යාපෘති සඳහා ඒ ආයෝජන කිරීම ඒව නවත්තන්නේ. දැන් චීනයේ වර්තමානයේ චීනය ගත්තහම අපි සලකන්නේ ලෝකයේ මේ තියෙන නිර්ණායකත් එක්ක ලෝකයේ දෙවනි ආර්ථික බලවතා බවට පත් වෙලා තියෙන චීන. චීනේ කොහොමද මේ ගමන ආවේ? මේ දෙවනි තත්ත්වයට චීනේ පත් වුණේ කොහොමද? ඒතර මම ආරම්භයේදී කිව්වා චීනය බොහෝ සෙයින් අපේ භාෂාවෙන් කට්ටකලාපු රට. එතකොට ඔවුන් යොදාගත්ත ක්‍රමවේදය තමයි මේ අර සේදමාවත නැවත පැරණි සේදමාවත විවෘත කර ගැනීම. එතකොට ඔවුන් කළේ බොහෝ රටවල් එක්ක සම්බන්ධතා පැවැත්වුවා. බොහෝ රටවල් වල ආයෝජනය කළා. රටවල් 71ක ඍජු ආයෝජන කළා තියෙනවා චීනයේ මේ වන විට. රටවල් 71ක. ඒ වගේම ඒ හැම රටකම මාර්ග පද්ධතිය සම්බන්ධ ඔවුන්ගේ ආයෝජන තියෙනවා. වරායන් සම්බන්ධ ආයෝජන තියෙනවා. මුහුදු තීර සම්බන්ධ ආයෝජන තියෙනවා. එතකොට ඔවුන්ට මේ රටවල් 71 භාවිතා කරමින් ඔවුන්ගේ බහණ්ඩ බෙදා හැරීම පහසු වෙනවා. චීනය උපాయ මාර්ගිකව සැලසුම් සහගතව දිගු කාලීන ප්‍රතිපත්ති මත තමයි මේ ගමන වුන් යන්නේ. සමහර ව්‍යාපෘති තියෙනවා චීනය ඇතුළම ඊට විරුද්ධතාවය ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ අනවශ්‍ය මුදල් වියදම් කරනවා. නමුත් ඔවුන් සැලසුම් කරන්නේ අනාගතේ. එතකොට රටවල් 71 ඍජු ආයෝජන කරනකොට ඔවුන් බොහෝ විට වරායන් උපයෝගී කරගත්ත වරායන් තමයි අත්පත් කරගැනීම. ඊට පස්සේ මාර්ග ටික මුහුදු ලාභ ලබන සාගර කලාප මේවා තමයි ඔවුන් ආයෝජනය කරේ. එතකොට පැරණි සේද මාවත විවෘත කරගත යුතුයි කියන ආකල්පය චීන රජයේ ප්‍රධාන ආකල්පය බවට පත් වෙලා තිනුතර ඒකේ ප්‍රතිඵලයක් විතර ඔවුන්ට කිසිම බාධාවකින් තොරව තමන්ගේ බහණ්ඩ හා සේවා බෙදා හැරීම පැහැදිලිවම සිදු කර ගැනීමේ හැකියාව තිනුතර ඒ නිසා තමයි චීනය අදවන විට බොහෝ රටවල ආර්ථිකයට බලපෑම් කරන්නේ බොහෝ රටවල් වල තියෙන කියන අපි කියන්නේ අපි සමහරලාට අපි කියන මේ පාඩු ලබනවා කියලා අපි කියන්නේ ඒව පවා චීනය ගන්නයි චීනයට එය උපాయ මාර්ගික වැදගත් විලඳ වශයෙන් වැදගත් විශේෂයෙන්ම 2013 දී ෂී ජින්පින් ජනාධිපතිවරයා බලයට පත් වුණාට පස්සේ ਉਹ පැහැදිලිව කියන කාරණාව තමයි අපි ලෝකයේ රටවල් වලට ඍජු ආයෝජන කරන්න ඕනේ අපේ සේදමාවත අපි විවෘත කර ගන්න ඕනේ ਉਹ ව්‍යවස්ථාව සංශෝධනය කර ගන්නවා Tamanට දිවි ඇති තාක් බලය රැඳෙන්න හැබැයි අදවන විටත් චීන ජනතාවට ඒ පිළිබඳ විරෝධතාවයක් නැහැ මොකද ඔහුගේ පාලනය හරි විනිවිදයි දැන් අපි ගත්තොත් එහෙම දැන් චීනයේ ඉදිරියේ තියෙනවා මේ අපි ඉස්සලා කතා කළා මේ බාධකයක් ඔය දැන් පැසිෆික් මුහුදට විවෘත වෙන්න බෑ බොහෝ දූපත් රාජ්‍යයන් ගණනාවක් තියෙනවා ඒ නිසා චීනෙට මුහුදු අත්පත් කරගන්න හා ඔහුගේ බලය ව්‍යාප්ත කිරීමේ ප්‍රශ්නයක් තියෙනවා තායිවානයේ සම්බන්ධවත් ඔය ප්‍රශ්නෙම තියෙනවා දැන් ඒකදී රුසියාව පැහැදිලිව කියන කාරණාව තමයි චීනට ඒ තායිවානයේ අයිති කියන කාරණාව ඇමරිකාව ඊට විරුද්ධ මතයක් දරනවා හැබැයි චීනය ඉන්දියාවත් එක්ක ගත්තත් ගැටුම් ස්වභාවයක් තියෙනවා අද වෙනකොට චීනය ඇෆ්ගනිස්තාන්ට අවධානය යොමු කරනවා අනික අතට ඇමරිකාව ඇෆ්ගනිස්තානයට පිළිබඳ තියෙන අවධානයට වඩා ඇමරිකාව අවධානය යොමු කරන්නේ පාකිස්තානයේ දෙසට උපాయ මාර්ගික වශයෙන් භූදේශපාලනික වශයෙන් එතකොට අපිට පේනවා මේ හැම රටක්ම තමන්ගේ ජාතික අභිලාෂය ජාතික බලය ජාත්‍යන්තරය තුර ප්‍රදර්ශනය කරන්න උන් හැම වෙලාවෙම කටයුතු කරනවා දැන් චීනයේ ඉදි වෙනවනේ මේ මුහුදු මතින් මාර්ගයක් ඉදිනවා කිලෝමීටර් 55ක් දුරට එතකොට සුවායි සිට මැකාව් දක්වා යන මේ මාර්ගය කිලෝමීටර් 55 දුර තියෙන මේ මාර්ගය ඇමරිකානු ඩොලර් බිලියන 20ක් වියදම් කරලා තමයි චීනය හදන්නේ මේක සාගරයේ උඩින් යන්නේ එතකොට මේ මාර්ගයෙන් ලාභ ලබන්න බෑ කියන කාරණාව තමයි බොහෝ ආර්ථික විද්‍යාඥයෝ චීනය තුල ප්‍රකාශ කළේ. නමුත්
ඔවුන් කියන්නේ දිගු කාලන මේක ලාභ ලබන්න පුළුවන්. ඒ සම්බන්ධ ලොකු ගැටලු තියෙනවා. පරිසර වේදින්ගේ ප්‍රශ්න තියෙනවා. සත්තු මාස්‍ය සම්පතට හානි වෙනවා. දුර්ලභ මාස්‍යෝ මිය යනවා කියන ප්‍රශ්න තියෙනවා. නමුත් ඔවුන් බැලුවේ අනාගතය ගැන. අදවන විට චීනය කියන්නේ සඳ තරණය කරපු තුන්වෙනි රාජ්‍ය. ඒතර විශාල බලය අධි ප්‍රහාරක යානා 2000ක් පමණ චීනෙට තියෙනවා. එතකොට අග්නි 5 වැනි මහා බලවත් මිසයිල චීනයේ සතු වෙලා තිනවා. අධික යුද ශක්තියක් චීනෙට තිනවා. පාබල හමුදාව ඉතාම ශක්තිමත්. නාවික ගුවන් ගත්තාම එතරම් ශක්තිමත් මට්ටමක හිටියේ නෑ 2019 වන විට. හැබැයි අද වෙන විට ඔවුන් එය තාම වේගයෙන් වර්ධනය කරගෙන තියෙනවා ගුවන් ඒ වගේම නාවික. මම කියවා නාවිකයේ බලය වර්ධනය කර ගැනීම තියෙන ප්‍රබල ප්‍රශ්නේ තමයි ඔවුන්ට මේ පැසිෆික් සාගරයේ බලය අත්පත් කරගන්නට බොහෝ රටවල් ගණනාවක් දූපත් රාජ්‍ය ගණනාවක් තියෙන නිසා චීන බලය ඉදිරියට ව්‍යාප්ත කිරීමේ ප්‍රශ්නයක් ආ ඒ රටවල වලට චීන බලය යොමු වීමේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ නිසා චීනය මේ ගමන ගිහින් තිනවා ඉතාම ශක්තිමත් වෙන නිසා චීනය අදවන විට ලෝකෙටම අභියෝග කරන තත්වයට තමන්ගේ බලය වර්ධනය කරගෙන තියෙනවා. ඒතර මේ මේ ගමන චීනය ආවේ චීන විප්ලවයත් එක්කනේ. ඒ නිසා අපි ඉගෙන ගත යුතු කාරණාව තමයි අපි වෙන දවසක පුළුවන් නම් මේ චීන විප්ලවයේ සිදු වුණු ආකාරය ගැන අපි කතා කරන්න. කොහොමද මාවසේතුම් මේ විප්ලවයේ කලේ ලෝන් මාච් එක සිදු කරනකොට ඒ මුහුණ දුන්නු අභියෝග මිනිසුන් කොච්චර ප්‍රමාණයක් එකතු කරගත්තද ඔව්ව හැර ගියාද මේ කියන කාරණා. නමුත් මේ සියලු අභියෝග ජය ගනිමින් චීනය වේගෙන් ඉස්සරහට එනවා. ඒතර විවිධ අත්හ බැලීම් චීනය කළා. ඒවා අසාර්ථක වුණා. මිනිස්සු මිය ගියා. හැබැයි මේ සියල්ලත් එක්ක චීනයේ විශාල ගමනක් ඇවිල්ලා තියෙනවා. චීන බලය අද රටවල් 71ක් කෙරෙහි ඍජුව බලපාන තත්ත්වයට ඔවුන් හදාගත්තා. රටවල් 71 ඍජුව ආයෝජන කරන්න ගත්තා. විශේෂයෙන්ම අප්‍රිකන් රටවල් වල. විශේෂයෙන්ම අප්‍රිකන් රටවල් වල මත්ස්‍ය සම්පත සම්බන්ධව මුහුදු මත්ස්‍ය සම්පත සම්බන්ධව විශාල වශයෙන් ආයෝජනය කළා තියෙනවා. විශාල වශයෙන් ඒ මත්ස්‍යයන්ව කියන්නේ මාළු ටික අල්ලලා තමන්ගේ චීනෙට ගෙනියනවා. එතකොට 99 බදු වලට වෙන්න පුළුවන් විවිධ ක්‍රමවේද වෙන්න පුළුවන් ලංකාවේ 99 බදු කියන කාරණාව අපි ඇවිල්ලා තියෙනවා. එතන විවිධ ආකාරයට චීනේ තමන්ගේ ආයෝජනය කරගෙන තියෙනවා. ඒ නිසා අපි මෙහිදී අද දවසේ අපි බලාපොරොත්තු වෙන්නේ ඔබට මේ රටවල් ගැන මේ අපිට පුළුවන් යම් දැනුමක් ඔබට ලබා දෙන්න. එතකොට මේ රටවල් වලින් අපේ රටවල් සංවර්ධනය කරන්න ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. දැන් අපි ගත්තාම අපේ රට ගුවන් සීමාවල ඒ කියන්නේ ගුවන් කලාපවල කේන්ද්‍රීය රටක්. නාවික කලාපවල කේන්ද්‍රීය රටක්. එතකොට ඕනෑතරම් සැපයුම් ලබා දිය හැකි රටක් ශ්‍රී ලංකාව. නමුත් අපි අද නිදහනයක් උඩ හිඟා කන තත්ත්වයට අපි පත් වෙලා තියෙන්නේ අපේ උපాయ මාර්ගික භාවයක් නැතිකම. අපි අභියෝග වලට මුහුණ දෙන්නේ නැතිකම. අපි වැඩ කරන්නේ නැතිකම. ජාතියක් වශයෙන් ඉලක්ක නැතිකම මෙන්න මේ කියන කාරණා. නමුත් මේ රටවල් දැන් ඔය චීනය කියන රටවල් කොච්චර දුප්පත්කම හිටපු රටවල්ද? ඒ රටවල් අද වෙනකොට මේ තත්ත්වයට ආවේ ඔවුන්ගේ තියෙන දැක්ම ඔවුන්ගේ තියෙන එකට එකතු වී වැඩ කිරීම අභියෝග හා දැවැන්ත දිගු කාලන ප්‍රතිපත්ති මත පිහිටා කටයුතු කිරීමේ ප්‍රතිඵලයක් විදිහට අපි බලාපොරොත්තු වෙන ඉස්සරහා දවස්වලදී කතා කරන්න අප්‍රිකාවේ රටවල් කොහොමද මේ තත් අද වෙනකොට දියුණු තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ විශේෂම ලංකාව ආපු රටවල් ගණනාවක් තියෙනවා අප්‍රිකාවේ ඒ රටවල් පිළිබඳව විශේෂම අපි දුම් ටැන්සානියා වෙන රටවල් වෙන්න පුළුවන් විවිධ රටවල් පිළිබඳව අපි අනාගතයේදී ඉදිරි දවස්වලදී සාකච්ඡා කරනවා එහෙනම් සියලු දෙනාටම जयग्रही हेटक प्रार्थना करें।